ඉතින් ඔන්න වෙනද වගේ මම අදත් මගේ ආදරණීය යාළුවෝ හැමදෙනාම ආයුබෝවන් කියලා ආදරේ සාදරෙන් පිළිගන්නවා මගේ YouTube channel එකට. ඉතින් හැමදාම වගේ අදත් මම මේ ඔයාලගේ ළඟට ආවේ ඔයාලගේ දරුමට සහ ඔයාලට ප්‍රයෝජනවත් වෙන තවත් එක වටිනා වැදගත් වීඩියෝ එකක් ඔයාලට දෙන්න බලාපොරොත්තුවක් ඇතුව. හරි. ඉතින් අද මම කරන වීඩියෝ එකේදී ඔයාලට කියලා දෙන්න බලාපොරොත්තු වෙනවා සෝලාර් වලින් කියන්නේ සෝලාර් වලින් වැඩ ගන්න පුංචි ගාඩන් ලැම්ප් එකක් හදා ගන්න විදිය. ඉතින් මම මේක බේසික්ම විදියට තමයි ඔයාලට කියලා දෙන්න ලෑස්ති වෙන්නේ. අපිට මේ වැඩේ කරන්න කලින් උවමනා වෙනවා පුංචි උපකරණ කීපයක්. ඉතින් ප්‍රධාන වශයෙන්ම අපිට උවමනා වෙනවා මෙන්න මේ විදිහේ පොඩි සෝලාර් පැනල් එකක්. ඔයාලට පේනවා ඇති. මේ විදිහේ පොඩි සෝලාර් පැනල් එකක් ඕන වෙනවා. ඉතින් මා ගාව මේ වගේ ඒවා දෙකක්ම තියෙනවා. ඉතින් මම මේ කාලයකට කලින් ගෙන්න ගත්ත සෝලාර් පැනල් දෙකක් මේ වගේ දෙකක්ම තියෙනවා. අපිට මේන් එකක් තිබුණොත් ප්‍රශ්නයක් නැහැ. සෝලාර් පැනල් අපිට උවමනා වෙනවා එකක් හෝ දෙකක්. මෙන්න මේ විදිහේ ලිතියම් අයන් බැටරියක් උවමනා වෙනවා. ලිතියම් අයන් බැටරියක් ඉතින් ඔයාලට කියන්නේ සාමාන්‍ය මේ වගේ බැටරියක් නැත්තම් මේ වැඩේට ෆෝන් බැටරියක් උනත් පාවිච්චි කරන්න පුළුවන්. හැබැයි මේ වගේ බැටරියක් පාවිච්චි කරනවා නම් අපිට අනිවාර්යෙන්ම උවමනා වෙනවා TP4656 මෙන්න මේ විදිහේ charging module එකක්. ඉතින් මම මෙතනදී පාවිච්චි කරන මේ බැටරිය හින්දා තමයි මේ module එක පාවිච්චි කරන්නේ. ආයි අපිට උවමනා වෙනවා මෙන්න මේ විදිහේ මේව ට්‍රාන්සිස්ටර් එකක් H1061. ඉතින් මේ වෙනකොට ඔයාලට පුළුවන් H1065 උනත් ආදේශ කරන්න. ඒ වගේම D313 ඒ ට්‍රාන්සිස්ටර් එක උනත් අපිට ආදේශ කරන්න පුළුවන්. ඉතින් මෙතනදී ගොඩක් වෙලාට D313 මේ 1061 1065 1070 වගේ ඒවා පාවිච්චි කරාට ගැටලුවක් නැහැ. දෙකක් උවමනා වෙනවා. ඊට පස්සේ අපිට උවමනා වෙනවා තව මයික්‍රෝෆැරඩ් එක ධාරිත්‍රකයක්. ඉතින් මේකෙදි නම් මම අරගත්තේ වෝල්ට් 50 ඒගොල්ලෝ ගාව තිබිච්ච එක. මේක වෝල්ට් 16 වුණත් ප්‍රශ්නයක් නැහැ. ආයි අපිට උවමනා වෙනවා තව 1 ඇම්පියර් ඩයෝඩ් එකක් මොනවම හරි. දැන් ඉතින් මෙතන තියෙන IN 4007 එකක්. ආයි උවමනා වෙනවා තව අපිට 100 නෙමෙයි 1 කිලෝ ඕම් රෙසිස්ටර් එකක් සහ ආයි උවමනා වෙනවා අපිට 1.5 කිලෝ ඕම්ස් රෙසිස්ටර් එකක්. මේ තියෙන්නේ රෙසිස්ටර්ස් දෙක. අමතරව තව උවමනා වෙනවා අපිට සර්කිට් එක පාස් ගන්න මෙන්න මේ විදිහේ ඩොට් බෝඩ් එකක්. ඉතින් ඔන්න ඔය කියන කම්පෝනන්ට්ස් ටික තමයි අපිට මේ වැඩේදී උවමනා වෙන්නේ. අපි ඊට පස්සේ හිමිහිට වැඩේට යමු. මේකට අමතරව මට කියන්න බැරි වුණා. තව උවමනා වෙනවා අපිට මෙන්න මේ විදිහේ LED ලයිට් එකක්. ඉතින් මම මෙතනදී හදාගත්තා LED chipset එකක්. චිප් එකක් හදාගත්තේ තනිකර බල්බ් ටිකක් පාස්සලා. මේ ඔක්කොම බල්බ් මම පාස්සලා තින්නේ සමාන්තරගත. ඔයාලට පේනවා ඇති. ධන ලයින් එක එකටයි ඍණ ලයින් එක එකටයි ධන ලයින් එක එකටයි ඍණ ලයින් එක එකටයි ධන ලයින් එක එකටයි ඍණ ලයින් එක එකටයි ඔන්න ඔය විදිහට. ඉතින් ඔය ඔක්කොම ටික මම මෙන්න මේ විදිහට ධන ලයින් එක එකට පාස්සලා තිනවා. ඔයාලට පේනවා ඇති උඩ. ඔන්න ඔහම. ඒ වගේම ඍණ ලයින් එක යටින් ඔන්න ඔය විදිහට එකට පාස්සලා තිනවා. ලයින් දෙක ඊට පස්සේ එකට කනෙක්ට් කරලා තින්නේ. ඉතින් අපිට මේකේ තියෙන වාසිය තමයි මේ බල්බ් ටික කිසිම ප්‍රශ්නයක් නැතුව මෙන්න මේ විදිහට තනි වෝල්ට් 3.7 බැටරියකින් charge කරගන්න පුළුවන් වීම. ඔයාලට පේනවා ඇති. හොඳ දීප්තියක් ඇතුව දැල් වෙනවා. ඔන්න ඕක තමයි මෙතන තියෙන වාසිය. ඉතින් මෙන්න මේ විදිහට හදාගත්ත බල්බ් සෙට් එකක් අපිට උවමනා කරනවා. ඉතින් ඔයාලට මේ LEDs නැත්තම් සාමාන්‍යයෙන් වෝල්ට් 3.4 වැඩ කරන චිප් එකක් පාවිච්චි කරලා ප්‍රශ්නයක් නැහැ. හරි. ඉතින් මගේ යාළුවනේ මෙන්න මේ කියන බඩු ටික තමයි අපිට අද උවමනා වෙන්නේ අපේ වැඩේට. හරි. මම මෙතනදී මේවා ටික පොඩ්ඩක් පැත්තකින් තියාගෙන අපි ගන්නවා අපේ වැඩේට ප්‍රධාන වශයෙන්ම උවමනා කරන මෙන්න මේ ට්‍රාන්සිස්ටර්ස් දෙක. ගණන් ගන්න එපා. මේ අතේ තීන්ත පොඩ්ඩක් ගහලා තියෙනවා. ට්‍රාන්සිස්ටර්ස් දෙක මේ දෙක අපේ සර්කිට් බෝඩ් එකට තියලා මම පාස් කරන තමයි දැන් සූදානම් වෙන්නේ. ඉතින් මෙන්න මේ විදිහට අපේ මේ ට්‍රාන්සිස්ටර් දෙක මම පාස් ගැනීම සිද්ධ කරා මුහුණත එක පැත්තකට හිටින විදිහට. ඉතින් ඊළඟට ට්‍රාන්සිස්ටර් දෙකේ අග්‍රයන් කනෙක්ට් කර ගැනීම තමයි සිද්ධ කරන්න තියෙන්නේ. එහෙනම් ඉතින් යාළුවනේ දැන් මම ලෑස්ති වෙන්නේ අපේ මේ ට්‍රාන්සිස්ටර් දෙක එකට කනෙක්ට් කරගන්න. ඉතින් පළවෙනි ට්‍රාන්සිස්ටරේ පින් අග්‍ර මෙහෙමයි. මේ වම් පැත්තේ ඉඳලා මම පටන් ගන්නෙ. වම් පැත්තේ පළවෙනි අග්‍රය B, මැද අග්‍රය C, ඒ වගේම දකුණු පැත්තේ කෙළවර අග්‍රය E. මේ ට්‍රාන්සිස්ටර් එකෙත් එහෙමයි B, C, E. ඉතින් අන්න ඒ විදිහට තමයි පිළිවෙලට තියෙන්නේ.
දැන් මම ලෑස්ති වෙන්නේ මේ පළවෙනි ට්‍රාන්සිස්ටරේ C අග්‍රය කියන්නේ කලෙක්ටර් අග්‍රය දෙවෙනි මෙන්න මේ ට්‍රාන්සිස්ටර් එකේ බේස් අග්‍රයට සම්බන්ධ කරගන්න. ඉතින් මම ඒක කරන්න මෙන්න මේ විදිහේ පොඩි වයර් එකක් තමයි පාවිච්චි කරන්නේ. උඩු පැත්තෙන් පාස්සන්නේ. ඔයාලට පැහැදිලිව පේන්න ඕන හින්දා. මෙන්න මේ විදිහට තමයි පාස්ස ගැනීම සිද්ධ කරේ. ඔයාලට පේනවා ඇති. පළවෙනි ට්‍රාන්සිස්ටරේ කලෙක්ටර් අග්‍රය දෙවෙනි ට්‍රාන්සිස්ටරේ බේස් අග්‍රයට සම්බන්ධ කර ගැනීම සිද්ධ කරා ඔන්න විදිහට තනි වයර් එකකින්. ඔන්න යටිපැත්ත. හරි. ඊළඟට මම ලෑස්ති වෙනවා මේකට හයි කරගන්න අපේ 1 කිලෝ ohms රෙසිස්ටර් එක. ඒක සම්බන්ධ කරන්නේ පළවෙනි ට්‍රාන්සිස්ටරේ බේස් අග්‍රයට. ඉතින් මෙන්න මේ විදිහට පළවෙනි ට්‍රාන්සිස්ටරේ බේස් අග්‍රයට අපේ 1 කිලෝ ohms රෙසිස්ටර් එක සම්බන්ධ කර ගැනීම මම සිද්ධ කරා. ඉතින් මෙන්න මේ 1 කිලෝ ohms රෙසිස්ටර් එක හරහා තමයි අපේ සෝලර් පැනල් එක අපේ පරිපථයට සම්බන්ධ වෙන ධන අග්‍රය විදිහට අපි පාවිච්චි කරන්නේ. ඊළඟට මම ලෑස්ති වෙනවා 1 ampere diode එක අපේ මේකට එකතු කරගන්න. ඉතින් 1 ampere diode එක ගහන්න කලින් අපි මෙතෙන්ට හයි කරගන්න ඕනේ අපේ microfarad එකේ capacitor එක. ඉතින් ළමයි මෙන්න මේ විදිහට දැන් මම අපේ 1 ampere diode එක 46000 4007 1 ampere diode එක සහ අපේ capacitor එක මේ විදිහට සම්බන්ධ කර ගැනීම සිද්ධ කළා. හැබැයි තාම මේක වයරින් කරේ නැහැ. cap එක හයි කරනකොට හයි කරන්න ඍණ පැත්ත පල්ලෙහාට හිටින විදිහට. ඒ වගේම අපේ මෙන්න මේ diode එක හයි කරනකොට ඔයාලට පේනවා ඉතින් මේ cathode පැත්ත මෙන්න මේ කළු ඉර තියෙන පැත්ත දකුණු අත පැත්තට ඔයාගේ දකුණු අත පැත්තට හිටින විදිහට සම්බන්ධ කරගන්න. ඉතින් දැන් මම ලෑස්ති වෙන්නේ මේ දෙක එකට සම්බන්ධ කරගන්න. ඉතින් අපි අපේ capacitor එකේ ධන line එක මෙන්න මේ අපේ 1 ampere diode එකේ මෙන්න මේ පැත්තේ අග්‍රයට කියන්නේ cathode අග්‍රයට සම්බන්ධ කර ගැනීම තමයි සිද්ධ කරන්න සූදානම් වෙන්නේ. ඔන්න මේ විදිහට තමයි අපේ පාස්ස ගැනීම අපි සිද්ධ කරේ. ඔයාලට පේනවා ඇති. කැප් එකේ ධන පින් එක තියෙන පැත්ත හයි කරගත්තා අපේ ඩයෝඩ් එකේ. මෙන්න මේ විදිහට ඇනෝඩේ පැත්තට. ඔන්න ඔහොම. ඉතින් දැන් ඩයෝඩ් එකේ මේ කැතෝඩේ කියන්නේ මේ ඉර තියෙන පැත්ත හිස්ව තින්නේ. ඒක සම්බන්ධ වෙනවා අපේ වෝල්ට් 3.7 බැටරියට. ඔන්න ඔහොම. දැන් මම ලෑස්ති වෙන්නේ අපේ ඊළඟ වැඩ ටික කරගන්න. අපි මුලින්ම දැන් මෙතෙන්ට මේ වැඩේ ටික කරන්න කලින් අපේ මෙන්න මේ දෙක, ඒ කියන්නේ මෙන්න මේ වයර් දෙක අතරට කොහේ හරි තැනකින් අපි පාස්ස ගමු 1.5 කිලෝ ohms අපේ රෙසිස්ටර් එක. ඒක සම්බන්ධ වෙන්න ඕනේ අපේ මෙන්න මේ උඩ තියෙන 1 ampere diode එකේ cathode එක තියෙන line එකට. මෙන්න මේ විදිහට අපේ රෙසිස්ටර් එක සහ අපේ 1 ampere diode එක, ඒ වගේම මෙන්න මේ දෙක අතර අග්‍ර සම්බන්ධ කර ගැනීම මම සිද්ධ කරා. ඔයාලට පේනවා ඉතින් 1 ampere diode එක අපේ රෙසිස්ටරේ උඩ පාදයට, ඒ වගේම යටිපැත්තේ පාදය මෙන්න මේ වාර දෙක අතර තියෙන තැනකට මම මේක සම්බන්ධ කරගත්තා. මෙන්න මේ විදිහට ඔයාලට පේනවා ඇති. දෙවෙනි ට්‍රාන්සිස්ටර් එකේ අග්‍රයකට සම්බන්ධ කර ගැනීම තමයි මම සිද්ධ කරේ. ඒ වගේම දැන් ඊළඟට අපි කරමු අපේ ට්‍රාන්සිස්ටර් දෙකේම මෙන්න මේ පැත්තේ දකුණු අත පැත්තේ කෙළවරේ තියෙන අග්‍රයන්. ඒ කියන්නේ E අග්‍රයන් ඔක්කොම E අග්‍රයන් දෙකම භූගත කර ගැනීම සිද්ධ කරගන්න ඕනේ. ඒක මම මෙන්න මේ විදිහට වයර් දෙකක් දාලා පල්ලෙහාට ගැනීම සිද්ධ කරගන්න තමයි දැන් ලෑස්ති වෙන්නේ. ඉතින් ළමයි මෙන්න මේ විදිහට ඍණ වලට, ඒ කියන්නේ ග්‍රවුන්ඩ් කනෙක්ෂන් එකට එන්න ඕන ලයින් තුනම මම පාස්ස ගත්තා පල්ලෙහාට. තව එක ලයින් එකක් එන්න ඕනේ මේ පැත්තේ ඉඳලා. ඒක තමයි අපේ LED chip එකට, ඒ කියන්නේ මෙන්න මේ බල්බ් එකට සහ අපේ බැටරියට සම්බන්ධ වෙන ලයින් එක. ඍණ ලයින් එක. ඒක ඉතින් මේක අතරට සම්බන්ධ වෙනවා. මෙහෙන් එන්නේ ධන ලයින් එක. ඉතින් අපි ධන ලයින් එකක් දැන් පාස්ස ගමු. ඉතින් ළමයි දැන් මම ධන කනෙක්ෂන් එකක් මේ කෙලවරට අරගත්තා. මම මෙතෙන්ටයි ඒ වගේම අපේ ට්‍රාන්සිස්ටර් එකේ C, මෙන්න මේ දෙවෙනි ට්‍රාන්සිස්ටර් එකේ C අග්‍රයටයි දැන් අපේ LED chip එක සම්බන්ධ කරගන්න සූදානම් වෙන්නේ. ඍණ ලයින් එක, ඒ කියන්නේ මේ chip එකේ ඍණ ලයින් එක හයි කරගන්න ඕනේ ට්‍රාන්සිස්ටර් එකේ මෙන්න මේ දෙවෙනි ට්‍රාන්සිස්ටර් එකේ C අග්‍රයට. ඒ වගේම ධන ලයින් එක හයි කරගන්න ඕනේ මෙන්න මෙතන පොයින්ට් එකට. මෙන්න මේ විදිහට තමයි LED chip එක හයි කරගත්ත. ඔයාලට පේනවා ඇති උඩට හයි කරගත්ත ධන වයර් එකත්, ඒ වගේම ට්‍රාන්සිස්ටර් එකේ දෙවෙනි පින් එකට, දෙවෙනි ට්‍රාන්සිස්ටර් එකේ දෙවෙනි පින් එකට ඍණ වයර් එකත් හයි කරගත්තා. ඊට පස්සේ මෙතනින්ම තව ධන ලයින් එකක් අපි ගන්න ඕනේ අපේ බැටරිය විදිහට. ඒකත් මම මෙතෙන්ට හයි කරනවා මේ විදිහට. බැටරි අපේ බැටරි කේසින් එක හයි කරගන්න මම බැටරිය වෙනම පැත්තකට දාලා
බැටරි කනෙක්ෂන් එකත් ඔන්න ඔහම පාස් ගත්තේ පල්ලෙහාට ඍණ එකත් ඒ වගේම ධන ලයින් එක කෙලින්ම සාමාන්‍ය විදිහට අපේ ධන ලයින් තියෙන තැනටත් ගොඩක් දුරට දැන් ඔන්න අපේ සර්කිට් එක 75ක් විතර ඉවරයි. ඊට පස්සේ අපිට තියෙන්නේ මෙන්න මේ ග්‍රවුන්ඩ් කනෙක්ෂන් ටික එකට විදිහට ගන්න. ඒ වගේම අපේ මෙන්න මෙතන 1K රෙසිස්ටර් එක හරහා අපේ සෝලර් පැනල් එක සම්බන්ධ කර ගැනීම සිද්ධ කරගන්න. ඉතින් මම එකින් එක මෙන්න මේ විදිහට වයර් සම්බන්ධ කරලා අපේ මෙතන තියෙන මේ ග්‍රවුන්ඩ් කනෙක්ෂන් ටික එකිනෙක සම්බන්ධ කර ගැනීම සිද්ධ කරගන්න තමයි දැන් සූදානම් වෙන්නේ. හරි ඉතින් ඍණ කනෙක්ෂන් ටික නම් ඔන්න ඔය විදිහට මම ගානට හයි කරගත්ත යාළුවනේ. සමා වෙන්න ඕනේ මට පොඩි අත්වැරද්දක් අතපසු වීමක් සිද්ධ වුණා. ඔයාලට මම කලින් කිව්ව නේද අපි මෙතනදී පාවිච්චි කරනවා කියලා TP4056 මොඩියුල එකක්. ඉතින් මේක පාවිච්චි කරන්න හේතුව තමයි අපි පාවිච්චි කරන්නේ මෙතනදී ලිතියම් අයන් බැටරියක් මෙන්න මේ විදිහේ BMS එකක් රහිත charging controller එකක් විදිහට තමයි අපි මෙතනදී මේ TP4056 මොඩියුල එක පාවිච්චි කරන්නේ. හරිනම් මෙතනදී මේ ලයින් දෙක ඩිරෙක්ට් බැටරියට යන්න කලින් මේ TP4056 මොඩියුලර් එක හරහා තමයි යන්න ඕනේ. ඉතින් මෙතනදී මට මොඩියුලර් එක හයි කරන්න බැරුණා. පුරා සර්කිට් එක දැන් දැනට කම්ප්ලීට් නේ 90ක් විතර. දැන් අපි කරන්න ඕනේ අපේ සෝලර් පැනල් එක සම්බන්ධ කර ගැනීම. ඉතින් එතනදී අපේ සෝලර් පැනල් එකේ එකාග්‍රයක් මෙන්න මෙතන තියෙන මේ 1 කිලෝ ohms 1.5 තියෙන මෙතනනේ. මෙතන තියෙන 1 කිලෝ ohms රෙසිස්ටර් එක වලට පේනවා ඉතින් මේ දුඹුරු කළු රතු රෙසිස්ටර් එකට සහ මෙන්න මෙතන ග්‍රවුන්ඩ් කනෙක්ෂන් එකට තමයි අපි ඊළඟට මේක සම්බන්ධ කරගන්න ඕනේ. සෝලර් එකේ ධන ලයින් එක සම්බන්ධ වෙන්නේ 1.5 කිලෝ මෙන්න මෙතන තියෙන රෙසිස්ටර් එකට සහ ග්‍රවුන්ඩ් කනෙක්ෂන් එක මෙතෙන්ට සම්බන්ධ වෙන්නේ. දැන් අපි අපේ සෝලර් පැනල් එක එතනට මේ විදිහට සම්බන්ධ කරගමු. ඉතින් කට්ටිය සෝලර් පැනල් එකත් ඔන්න ඔය විදිහට සම්බන්ධ කරගත්තා. හරි දැන් නම් අපේ සර්කිට් එක සම්පූර්ණයෙන්ම කම්ප්ලීට් ඔයගොල්ලන්ට පේනවා ඇති. ඔන්න ඔය විදිහට මෙතනදී මම ඉතින් එක සෝලර් පැනල් එකක් සම්බන්ධ කරා. සෝලර් පැනල් දෙකම ඕනනම් මම සම්බන්ධ කරන්නම් ඒක ගැටලුවක් වෙන්නේ නැහැ. දැනට මම මෙහෙම පෙන්නන්න. සෝලර් පැනල් දෙකම මම සම්බන්ධ කරලා ඔයාලට පෙන්නන්නම්. දැන් අපි අපේ සර්කිට් එක වැඩද කියලා බලන්න. අපි බැටරියක් දාගමු මේකට. මේ වෙලාවේ ඉතින් මේ තියෙන්නේ මගේ මේ තියෙන ෆ්ලෑෂ් ලයිට් එක කාමරේ තියෙන ෆ්ලෑෂ් ලයිට් එකේ එළියට තමයි මේ සෝලර් එක වැඩ කරන්නේ. මෙතනදී මම දැනට පොඩ්ඩක් මේ සෝලර් එක අපේ අතින් වහනවා. අපි බලමු සෝලර් එක අතින් වැහුවට පස්සේ අපේ සර්කිට් එක හරිනම් සෝලර් එක අතින් වැහුවට පස්සේ ඒ කියන්නේ අඳුරුනහම අපේ මෙන්න මේ LED chip එක පත්තු වෙන්න ඕනේ. ඉතින් ළමයි මෙන්න මේ විදිහට ඉතින් මම සෝලර් පැනල් දෙකම අපේ සර්කිට් එකට සම්බන්ධ කරගත්තා. ඉතින් සෝලර් පැනල් දෙකක් වගේ ගහනවා නම් හොඳයි කියන්නේ charge එක සාමාන්‍ය ඉක්මනට සිද්ධ වෙනවා. අපි බැටරියක් දාලා බලමු. බැටරියක් දැම්මට පස්සේ දැන් මෙතනදී නම් මම හිතන්නේ සමහර විට මේ බල්බ් ටික ලාවට හරි පත්තු වෙයි. මොකද මෙතන මම උඩ ගහලා තියෙන ෆ්ලෑෂ් එකක් හින්දා ඉරේලියට මේක ටිකක් හොඳට වැඩ. අපි කමන්නේ බැටරි දාලා බලමු. ඔව් දැනට වැඩ කරන්නේ නැහැ ෆ්ලෑෂ් ලයිට් එක හින්දා. සෝලර් පැනල් දෙක අතින් වැහුවොත් අනිවාර්යයෙන් මේ බල්බ් දෙක පත්තු වෙන්න ඕනේ. ඒ කියන්නේ අඳුරට නම ලයිට් ටික පත්තු වෙන්න තමයි අපි මේක හැදුවේ. ඔව් වැඩේ හරි. ඔය තියෙන සෝලර් පැනල් දෙක අඳුර වෙන තරම වැඩි වෙන්න බල්බ් එකේ බ්‍රයිට් එකත් වැඩි වෙනවා. අර සර්කිට් එක හරි. ඉතින් මෙතනදී වෙන්නේ මෙන්න මේක තමයි සරල සිද්ධාන්තය. දවල් දවසේ ඒ කියන්නේ ඉර තියෙන වෙලාවට මෙන්න මේ සෝලර් පැනල්ස් හරහා අපේ මෙන්න මේ බැටරිය charge වීමක් තමයි සිද්ධ වෙන්නේ. ඒ වගේම මෙහෙම charge කරගත්ත බැටරියේ ගබඩා වෙන විද්‍යුත් ශක්තිය රෑ ඒ කියන්නේ අඳුර වැටුනහම ආයි පාවිච්චියට අරගෙන අපේ මෙන්න මේ LED chip එක පත්තු කරන්න තමයි මෙතනදී අපි පාවිච්චි කරන්නේ. ඒ වගේම අපේ සර්කිට් එක ගැන සඳහන් කළොත් ඔයාලට පේනවා ඇති මෙතන තියෙනවා මේ දැන් මම කිව්ව H1061 අපේ ට්‍රාන්සිස්ටර්ස් දෙක මේ දෙකෙන් වෙන්නේ අපේ මේ සෝලර් පැනල් එකෙන් හම්බෙන කරන්ට් එක. ඉතින් මෙතනදී මම පාවිච්චි කරන සෝලර් පැනල් එක ඇවිල්ලා වෝල්ට් 12 මිලි ඇම්පියර් 100 වගේ පැනල් දෙකක් 100 120 වගේ තමයි මෙතනදී ගන්න පුළුවන් මැක්ස් අපිට ඇම්පියර් ප්‍රමාණය. ඒ ඇම්පියර් ප්‍රමාණය සාමාන්‍යයෙන් මේ අපේ මෙන්න මේ ලිතියම් අයන් බැටරියක් charge කරගන්න හොඳටම මදි. ඉතින් ඒ හින්දා ඇම්පියර් ප්‍රමාණය සහ වෝල්ටේජ් එක ස්ථාවරව තබා ගැනීමට සාමාන්‍යයෙන් මේ ට්‍රාන්සිස්ටර් දෙක හරහා අපිට 1 ඇම්පියර් වගේ අවුට් එකක් මෙතනට ගන්න පුළුවන්. එහෙම ඒ කියන්නේ වෝල්ටේජ් එක සහ ඇම්පියර් රේන්ජ් එක ස්ථාවරව තබා ගැනීම තමයි අපේ මේ ට්‍රාන්සිස්ටර් දෙක මගින් අපි සිද්ධ කරන්නේ. ඉතින් මේක බය වෙන්න එපා හිට් සින්ක් එකක් ගැහුවේ නැති වුණාට ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. රත් වෙන්නේ නැහැ. ඒ වගේම තමයි සාමාන්‍යයෙන් ඔයාලට මෙතනදී තනි බැටරියක් වෙනකොට බැටරි දෙකක් වගේ පාවිච්චි කරන්න පුළුවන්. ඒක ගැටලුවක් නැහැ. ඒ වගේම මේ LED සෙට් එක ගැන සඳහන් කරොත් මෙතනදිත් ඔයාලට 3.7ක වෝල්ට් 3.7ක විතර LED chip එකක් පාවිච්චි කරාට ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. ඒ වගේම මීට වඩා වැඩි ඇම්පියර් ගාණක් තියෙන සෝලර් පැනල් එකක් වුණත් මේකෙදි පාවිච්චි කරන්න පුළුවන්. එහෙම කිසිම ගැටලුවක් ඇති වෙන්නේ නැහැ.
ඉතින් ඔන්න මගේ යාළුවනේ මම ඔයාලට අද කියලා දුන්නා සෝලා ලයිට් එකක් හදාගන්න විදිහ. ඉතින් ඔයාලට පුළුවන් පොඩ්ඩක් මේක අප්ඩේට් කරලා ඔයාලගේ නිර්මාණශීලී අදහස් පාවිච්චි කරලා මේක සාමාන්‍යයෙන් පොඩි බොක්ස් එකක් වගේ හදලා ඒ වගේම සෝලා පැනල් දෙකත් ඒ විදිහටම සම්බන්ධ කරලා ලයිට් සෙට් එකත් වෙනම අරගෙන වගේ පොඩ්ඩක් බොක්ස් එකකට වගේ දාලා හදාගන්න බැටරියක් එහෙම ගහලා. ඉතින් මම බේසික් තියරි ටික තමයි ඔයාලට මේ කියලා දුන්නේ. ඉතින් මේ වීඩියෝ එක අවසානයේ මම මේක දාන්නම් අපේ සර්කිට් ඩයග්‍රෑම් එක ඔයාලට මේක අපහැදිලි වගේ නම් සර්කිට් ඩයග්‍රෑම් එකක් දාන්නම්. ඉතින් මේක තමයි අද මම ඔයාලට කියලා දුන්න සෝලා චාර්ජින් සර්කිට් එක. ඉතින් මේක ගැන ඔයාලට මොන හරි දැනගන්න යමක් තියෙනවා නම් ඒ වගේම ඔයාලට ඒ කියන්නේ හිතා ගන්න බැරි අමාරු තැනක් මොන හරි තියෙනවා නම් අනිවාර්යෙන්ම පහතින් කමෙන්ට් එකක් දාන්න. මාව සම්බන්ධ කරගන්න අමතක කරන්න එපා. මම ඔයාලට ඔයාලගේ ගැටලු निराකරණය කරගන්න උදව් කරන්නම්. ඒ වගේම මේ ගැන අමතර මොන හරි යමක් දැනගන්න තියෙනවා නම් ඒකටත් පහතින් කමෙන්ට් එකක් දාන්න. එහෙම නැත්නම් මේල් එකක් දාලා මගෙන් අහන්න පුළුවන්. ඉතින් ඔන්න එහෙනම් අදට වීඩියෝ එක ඉවරයි. එහෙනම් වීඩියෝ එක හොඳ නම් ඔයාලගේ අදහස් කියන්න. එහෙනම් ඉතින් තවත් දවසක මේ වගේ වටින කියන වීඩියෝ එකක් අරගෙන මම ඔයාලගේ ළඟට ඉක්මනට එන්නම්. හැම දිනාටම ජය වේවා ආයුබෝවන් ගිහිල්ලා එන්න.